අද අපි එඩ්මන්ටන් ලංකන් ෆ්ලේවර්ස් වගේ කෑම try කරන්නයි යන්නේ. ඉතින් ඒගොල්ලන් අපිට හරිම ලස්සනට එවලා තිබුණා මේ විදිහට ලම්ප්‍රයිස් ඒ වගේම රෝල්ස්. ඉතින් මුලින්ම පැකේජින් ගැන කතා කරොත් හරිම ලස්සනට ලම්ප්‍රයිස් එක හරිම පිළිවෙලට කෙසෙල් කොළත් හරිම ෆ්‍රෙෂ් ලස්සනට ඔතලා මේ විදිහට තමයි අපිට ඩිලිවර් වුණේ. ඉතින් ඔන්න දැන් අපි රස බලන්න තමයි යන්නේ. මුලින්ම අපි රස බලමු ලම්ප්‍රයිස් එකේ. ඉතින් ලංකන් ෆ්ලේවර්ස් වගේ ලම්ප්‍රයිස් විතරක් නෙමෙයි, එයාලගේ තියෙනවා චිකන් kottu, chicken biryani, egg fried rice, noodles, chicken fried rice, අනිත් ගොඩක් අපේ ලංකාවේ කරීස් ජාති මේ හැමදේම ඒගොල්ලන් ගාව තියෙනවා. ඉතින් දවස් දෙකකට කලින් ඕඩර් කරන්න ඕනේ ඔයාලට ගෙන්න ගන්න. එහෙම නැත්තම් ඔයගොල්ලන්ට ලංකන් ෆ්ලේවර්ස් ගාවට ගිහිල්ලත් පික් කරන්න පුළුවන්. ඩිලිවර් කරනවා නම් ඒගොල්ලන්ගේ ඩිලිවරි ෆී එකක් තියෙනවා. අපි පොඩ්ඩෝ දෙන්නත් හරිම ආසාවෙන් රස කර කර කෑව මේ ලංකන් ෆ්ලේවර්ස් එවලා තිබුණ කෑම. Hey Dan, how is it? 10 How's out it? of 10? Yeah. You like it? Ah, Nathan. Okay. How's it? Good. Yummy? Yes. 10. Good. ළමයි කොහොමද? Mm. Okay. Let it. Let's try. Straight. Mm. 10 out of 10. 10 out of 10. 10. අපි බලමු දුමින්දගෙන් අහලා. The table is slime. Mm. කොහොමද කෑම එක? මොකද හිතන්නේ? හොඳටම හොඳයි. සුපිරියටම හදලා තිනවා. හරිම රහයි. ඔයාලටත් ලංකන් ෆ්ලේවර්ස් Facebook පිටුවට ගියොත් ඒගොල්ලන් හදන කෑම ජාති, ඒගොල්ලන්ගෙන් ඊට අමතරව ගන්න පුළුවන් සර්විසස්, කන්ටැක්ට් කරගන්නේ කොහොමද මේ හැම විස්තරයක්ම ඊට අමතරව ඒගොල්ලන්ගේ ස්පෙෂල්ස් තියෙනවා එක එක දවස්වලට. ඉතින් මේ හැම විස්තරයක්ම දැනගන්න පුළුවන්. අපි මේ වෙලාවේ ලංකන් ෆ්ලේවර්ස් ලට ගොඩක් thank කරනවා අපිට මේ විදිහට රසට කෑම ටික හදලා එව්වට. ඉතින් එඩ්මන්ටන් සහ අවට නගරවල ඉන්න ඔයගොල්ලන් අදම ලංකන් ෆ්ලේවර්ස් වගෙන් ඕඩර් කරන්න අමතක කරන්න එපා..